කොහොමද ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලා දන්නවා SL Passive Income channel එකෙන් මම කතා කරනවා කොහොමද online අපි earn කරන්න කියලා. online කොහොමද අපි dollars හොයන්න කියන එක මම කතා කරනවා. ඉතින් මෙතෙන්දී මම ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ මම පුද්ගලිකව සාර්ථක වුණ online earning ක්‍රම ගැන තමයි. මම ප්‍රධාන වශයෙන් දකින විදිහට අලුතෙන් මේ ඔන්ලයින් සල්ලි හොයන්න එන කෙනෙක්ට සතයක්වත් අතෙන් වියදම් කරන්න නැතුව මූලික ඉන්වෙස්ට්මන්ට් එකක් නැතුව පටන් ගන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි ඔන්ලයින් සල්ලි හොයන්න මේ YouTube කියන එක. මොකද YouTube කියන එක ඕන එක්කෙනෙකුට පටන් ගන්න පුළුවන්. තමන්ගේ ෆෝන් එකෙන් පටන් ගන්න පුළුවන්. ලැප් එකෙන් පටන් ගන්න පුළුවන්. ඔයාලා ගාව ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න කිසිම දෙයක් නැත්නම් පටන් ගන්න හොඳම දේ තමයි YouTube කියන එක. ඒක මම ඉස්සරහට කියන්නම්. ඒකට හේතුව මොකද YouTube වලින් full time income එකක්. ඒ කියන්නේ රස්සාවක් නොකර YouTube එකකින් විතරක් ජීවත් වෙන්න income එකක් හදාගන්න එක එච්චර අමාරු දෙයක් නෙවෙයි. හැබැයි ඒක අද channel එකක් පටන් ගන්න හෙට වෙනකොට හරියයි කියලා කියන්න බෑ. ඉතින් අද අපි කතා කරමු ඔයා YouTube එකකින් සල්ලි හොයන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාට වැදගත්ම වෙන කාරණා කීපයක්. මේ ඔයා මොනවා ගැනද මේ YouTube එක කරන්න ඕනේ කියන එක. ඉතින් අපේ ප්‍රධාන අරමුණ තියෙන YouTube එකෙන් සල්ලි හොයන එකනේ. හැබැයි මේ හැමදේම කරලා YouTube එකකින් එහෙම අපි හිතන විදිහට හොයන්න බෑ. ඒකට හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි මේ YouTube එකකින් අපිට සල්ලි හම්බෙන්නේ අපෙන් අපේ වීඩියෝස් වල ads play වෙනවා. ඒ කියන්නේ වෙළඳ දැන්වීම් play වෙනවා. ඒ ads play කරන්න වෙන වෙන companies වලින් නැත්නම් වෙන වෙන පුද්ගලයෝ YouTube එකට සල්ලි ගෙවනවා. ඉතින් අපේ audience එකට ඒ ads play වෙනවට YouTube එකෙන් ගාණක් අපිට දෙනවා. එහෙම තමයි අපිට ad revenue එකක් එන්නේ අපේ YouTube එකකින් අපි videos දානකොට. ඔයාලා දැක්ක ඇති මගේ videos උනත් බලනකොට ads play වෙනවා. ඒ ads play වෙනකොට ඒ ads බලනකොට ඉන්කම් එකක් එනවා. හැබැයි හැම channel එකකටම එකම ගාණ නෙවෙයි ගෙවන්නේ. ඒ කියන්නේ මෙහෙමයි. YouTube එකේ තියෙනවා මේ CPM කියලා එකක්. CPM කියන්නේ cost per 1000 impression කියන එක. ඒ කියන්නේ impression 1000කට ඒ කියන්නේ ads 1000ක් පේන්න ඒ ads play කරන්න කියලා YouTube එකට ගෙවන එක්කනා ඉන්නවනේ කම්පැනි හරි පුද්ගලයා. ඒ පුද්ගලයා YouTube එකට ගෙවන්න ඕන ගාණ තමයි CPM එක කියලා කියන්නේ. ඒ කියන්නේ cost per 1000 impression. ඒ කියන්නේ මම YouTube එකේ ad එකක් දාන්න ඕන නම් මම views 1000කට YouTube එකට ගෙවන්න ඕන ගාණ තමයි CPM එක කියලා කියන්නේ. හැබැයි මෙතන තව එකක් තියෙනවා RPM කියලා. RPM එක කියන්නේ YouTube එකට CPM එක කියලා ගාණක් ගන්නවනේ ads දාන්න කියලා ඕඩර් කරන එකනාගේ ඒකෙන් අපිට ගෙවන කොටස තමයි මේ RPM එක කියලා කියන්නේ. ඉතින් RPM එක කියන එක හරිම වැදගත්. දැන් මගේ channel එකේ SL Passive Income SL Trading Academy එකෙන් දෙකේම යන්නේ RPM එක 1.3ක් වගේ dollars right. නමුත් ලංකාවේ gossip channel එතකොට meme channel වගේ ගත්තම ඒ වගේ RPM එක 0.5ක් 0.4ක් වුණත් වෙන්න පුළුවන්. නැත්නම් 0.25ක් වුණත් වෙන්න පුළුවන්. ඒකට ඔයාලට පේනවා ඇති RPM එක කියන ගොඩක් වැදගත් අපි channel එකක් පටන් ගන්න කලින්. මොකද අපි channel එක පටන් ගන්න ඕනේ අඩු මහන්සියකින් වැඩි ප්‍රමාණයක් හොයන්න ඕන නම් අපි පටන් ගන්නවා RPM එක වැඩි channels. ඉතින් මෙතෙන්දී මේ RPM එක නැත්නම් views 1000කට අපිට ගෙවන ප්‍රමාණය වැඩි channel මොනවාද කියලා කතා කරොත් එහෙම මෙන්න මේ වගේ list එකක් එන්නේ. වැඩිපුරම අපිට views 1000කට වැඩිපුරම ගෙවන්නේ සාමාන්‍ය make money online. ඒ කියන්නේ සල්ලි online සල්ලි හොයන්නේ කොහොමද කියන වගේ දෙයක් කතා කරොත් ඒකට අපිට ලොකු RPM එකක් එනවා. දැන් මෙතන දාලා තියෙන ගණන් ගන්න එපා මේ international audience එකට දාලා තියෙන්නේ ඩොලර්ස් 13ක විතර RPM එකක් එනවා කියලා international audience. නමුත් ලංකාවේ audience එකට උපරිම ඩොලර්ස් 2ක් වගේ තමයි මම දැකලා තියෙනවා. ඉතින් මම මේක කතා කරන්නම් audience එක නැත්නම් රටත් එක්ක කොහොමද වෙනස් වෙන්නේ කියන එක මම ඊළඟට කතා කරනවා. ඊට පස්සේ ඔය social media marketing ඒතකොට finance and investing ඒ කියන්නේ අපිට හිතන්නකෝ අර credit card ගැන කතා කරන්න පුළුවන්. ලංකාවේ බැංකුව ගැන කතා කරන්න පුළුවන් නම් stock market investment ඔහොමයි දේවල් ගැන කතා කරන්න පුළුවන් නම් ඒකේ RPM එක වැඩි. ඊට පස්සේ educational videos educational කියන්නේ මේ gossip නැත්නම් ඔය රට වටා තොරතුරු එහෙම ඒවා නෙවෙයි. ඊට පස්සේ photography film making වගේ ඒවට RPM එක ඊට පස්සේ වැඩි. ඊට පස්සේ පිළිවෙලට තියෙනවා. ඊට පස්සේ cars වගේ ඒවා පල්ලෙහාව පෙන්වන්න බලන්න music එහෙම video games right dance cover මේවට RPM කොච්චර අඩුයිද මීට වඩා ගොඩක් අඩු වෙනවා ලංකාවේ audience එකට. මේ international audience එකට music වගේ ඒවට RPM එක 1.4යි. මේ ලංකාවේ 0.2යි 0.4යි වගේ යන්නේ right. මේ video games වලට එහෙම ගොඩක් අඩු. මේ වගේ දැන් niche එක අනුව තමයි මේ වෙනස් වෙන්නේ. ඒතකොට දැන් ඔයාගේ niche එක දැන් මෙතන
මේ වගේ ඒවට වැඩිපුර අපිට හම්බෙන්නේ මේවට ඇඩ්වර්ටයිස්මන්ට් දාන අය වැඩිපුර වියදම් කරන ඇඩ්වර්ටයිස්මන්ට්. ඒ කියන්නේ මේක් මනි ඔන්ලයින් නිච් එක ගත්තොත් එහෙම ඒක ඇඩ්වර්ටයිස් කරන අය ටාගට් කරන්නේ මේ ඔන්ලයින් සල්ලි හොයන්න ඕනි කියලා ඉන්න ඔඩියන්ස් එක. එතකොට එයාලගේ ප්‍රොඩක්ට්ස් ඒ කියන්නේ එක වෙබ්සයිට් හිතන්නකෝ Binance එක නැත්නම් KuCoin එක වගේ ප්ලැට්ෆෝම් කස්ටමර්ස්ලා හොයාගන්න මේ වගේ නිච් එකක් ගැන වීඩියෝ කරන අයට වැඩිපුර ගෙවනවා. අන්න ඒ වගේ සරල කතාවක්. කුකින් නැත්නම් මේ මියුසික් වගේ ගත්තොත් එහෙම ඒක බ්‍රෝඩ් කැටගරිය. ඒක නිච් එකක් කියන්නේ ඒක බ්‍රෝඩ් නිච් එකක්. ඒතකොට ඒක අවුරුදු 10 12 අයත් බලනවා, අවුරුදු 20 අයත් බලනවා, අවුරුදු 30 අය, අවුරුදු 60 70 අයත් බලනවා. ඒක ඔඩියන්ස් එක ඒක ටාගට් කරලා අපිට ඇඩ්වර්ටයිස් කරන්න අමාරුයි. ඒ කියන්නේ ක්‍රිප්ටෝකරන්සි කියන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් මේ මියුසික් channel එක දැම්මා කියලා වැඩක් නැහැනේ නේද? අනිත් වැදගත්ම දේ තමයි මේ රට අනුව වෙනස් වෙන එක. ඒ කියන්නේ දැන් ලංකාව වගේ රටකට ඔඩියන්ස් එකට ගොඩක් අය ටාගට් කරලා ඇඩ්වර්ටයිස්මන්ට් ගහන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපිට ලොකු ප්‍රොඩක්ට් අපේ ඔන්ලයින් පර්චේස් වෙන්නේ නැහැ. එතකොට ලොකු කෝසස් විශේෂයෙන් බයි කරන්නේත් නැහැ. අපි ඩොලර්ස් 900,000 කෝසස් බයි කරන්නේ නැහැ ලංකාවේ කවුරුත්. ඉතින් ඒ වගේ ඒවා ඇඩ්වර්ටයිස්මන්ට් ලංකාවේ ප්ලේ වෙන්නේ නැති නිසා ලංකාවේ ඔඩියන්ස් එකට රෙවෙනියු අඩුයි. නමුත් අපි ඇමරිකා නැත්තම් අපි කැනඩා රයිට් ඒ වගේම යුරෝපියන් කන්ට්‍රීස් ගත්තට පස්සේ ඒ වගේ CPM එක ගොඩක් වැඩි, RPM එක ගොඩක් වැඩි. ඉතින් අපිට මොන හරි channel එකක් කරන්න පුළුවන් නම් ලංකාවේ audience එක නැතුව පිටරට audience එක ටාගට් කරලා අපිට අඩු මහන්සියකින් ඒ කියන්නේ views අඩු ප්‍රමාණයකින් යම්කිසි වැඩි සැලකිය යුතු ගාණක් හොයන්න පුළුවන්. හැබැයි ඒක ගොඩක් අමාරුයි. මොකද ලංකාවේ audience එක ටාගට් කරන එක ලේසි. මොකද ලංකාවේ channel එකක් පටන් ගත්ත ගමන් ටක් ගාලා අපිට ඒක ප්‍රොමෝට් කරගෙන නැත්නම් අපිට හොඳ content දානවා නම් අනිවාර්යයෙන්ම subscribersලා 1000 2000 එනවා. නමුත් පිටරට audience එක ටාගට් කරලා අපි කරනකොට ඒක හරිම අමාරුයි අපිට ඒ audience base එක හදාගන්න. මොකද අපේ video quality එක right අපේ language එක right ඒ සේරම barriers එක්ක අපිට හරි අමාරුයි ඒ quality එක හදාගන්න. ඒක නිසා හිතන්න එපා ලංකාවේ audience එකට කරන එක අපරාධ කියලා. මොකද අපිට ටක් ගාලා අපේ channel එක උඩට ගන්න පුළුවන් ලංකාවේදී. බල ඉන්න එපා. ඒ කියන්නේ පිටරට audience එක ටාගට් කරගන්නවා කිය හිත කල් දාන්න එපා. දැම්ම ඔයා මොනහරි channel එකකින් පටන් ගන්න. ඒක cooking වෙන්න පුළුවන්, music වෙන්න පුළුවන්. right? නමුත් ආ YouTube එක ඉස්සරහට යනකොට මොනහරි මේ වගේ වීඩියෝ අප්ලෝඩ් කරන විදිය, channel හදන විදිය, right? tag කරන විදිය, එතකොට description දාන විදිය ඉගෙන ගන්නකොට හිමීට වට අවශ්‍ය නම් වගේ niche එක මාරු කරගන්න පුළුවන්. අනෙක් වැදගත්ම එකක් තමයි මේ ඔයා target කරන audience එක. ඒ කියන්නේ ඔයා හිතන්න දැන් channel දෙකක් තියෙනවා කියලා. එක channel එකක් බලන ලොකු businessmanලා, එතකොට accountantලා වගේ අය. ඊට පස්සේ තව channel එකක් තියෙනවා. ඒ channel එක බලන්නේ අවුරුදු 15 16 ළමයි. නැත්තම් යන්නේ age එක. එතකොට ඔයාගේ high end product එකක් තියෙනවා නම් ඔයා ගොඩක් කැමති ප්‍රොමෝට් කරන්න කාටද ඒක අර පොඩි ළමයිටද music videos බලන ළමයිට නැත්නම් අර lawyers ලා accountantලා ලොකු businessman රටද ඔයා කැමති ඒ අයට දාන්න. එතකොට එයාලා ඒක buy කරන chance එක වැඩි. ලොකු product එකක් තියෙන valuable luxury product එකක් ඒක ඔයා promote කරන්න යන්නේ අර crowd එකට. ඒ කියන්නේ buying purchase කියන්නේ buying power එක වැඩි අයට. ඒක මිලදී ගන්න හැකියාව වැඩි අයට. ඒ අයට ඒක පෙන්වන්න වැඩිපුර ගාණක් advertise එක publish කරන එක නා ගෙවනවා YouTube එකට. එතකොට YouTube එකට වැඩිපුර ගාණක් හම්බ වෙනකොට අපිටත් වැඩිපුර ගාණක් හම්බ වෙනවා. එතකොට ඔයාගේ audience එක අනුව niche එකකම උනත් ඔයාගේ audience එක අනුව ඔයාගේ CPM එක වෙනස් වෙනවා. ඉතින් ඔයාලට පේනවා අපි YouTube එකෙන් අපි earn කරන ප්‍රමාණය ගොඩක් සාධක මත රඳා පවතිනවා. හැබැයි මෙතන එක සාධකයක් තියෙනවා අපිට control කරන්න පුළුවන්. ඒක තමයි mid-roll ads කියන්නේ. mid-roll ad කියන්නේ YouTube වීඩියෝ එකක් විනාඩි 8කට වඩා වැඩි නම් ඒ වීඩියෝ එක මැද අපිට ads play කරන්න පුළුවන්. ඉතින් ඒ ads play කරන ප්‍රමාණය වැඩි වෙනකොට අපේ CPM එක RPM එක අපිට වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා අනිවාර්යෙන් මේ YouTube channel එක පටන් ගන්න කලින් මේවා ගැන හොඳට ඔළුවේ තියාගන්න. ඔළුවේ තියාගෙන ඔයා කැමති niche එක තෝරගන්න. niche එක තෝරගන්නකොට පොඩ්ඩක් CPM එක වැඩි niche තෝරගන්න උත්සාහ කරන්න. ඊට අමතරව වැදගත්ම දේ තමයි තමන්ගේ audience එකට හොඳ value එකක් දෙන එක. ඔයා කරන videos right ඔයා මොනයි tutorial videos කරනවා නම් නැත්නම් ඔයාගේ niche එක මොනවා වුණත් ඔයා හොඳ value එකක් තමන්ගේ audience එකට දෙනවා නම් එතකොට අනිවාර්යයෙන්ම YouTube එකේ වට grow වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට YouTube එකේ ඉස්සරහට යන්න මම ඔයාලට ගොඩක් දේවල් කියලා දෙන්නම්. channel එක අනිවාර්යෙන් subscribe කරගෙන bell icon එක click කරලා තියාගන්න. ඉතින් දිගටම YouTube එක ගැන videos අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඔයාට මොනවා හරි දෙයක් YouTube එකේ ප්‍රශ්න තියෙනවා නම් මම ඒව ගැන කතා කරන්නම්. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාට සුබ දවසක්.